Hi friends, සුබ දවසක් ඔයාලා හැමෝටම කියලා පිළිගන්නවා. Welcome to the Bizmaster Education channel. අද අපි ඔයාලට කියලා දෙන්න යන්නේ Adobe Photoshop CS6 interface එක ගැන. අපි බලමු Adobe Photoshop CS6 interface එක කොහොමද කියලා. මුලින්ම අපි software එක open කරගත්තට පස්සේ අපිට දකින්න පුළුවන් මේ උඩින්ම මෙන්න මේ විදිහට තියෙනවා බාර් එකක්. මේකට අපි කියනවා මෙනු බාර් කියලා. එතකොට මේ මෙනු බාර් එකේ අපි මේකක් සිලෙක්ට් කරොත් අපිට බලන්න පුළුවන් මේකෙන් පල්ලෙහාට තියෙනවා මෙන්න මේ විදිහට commands. new open browsing page මේ විදිහට තියෙනවා. ඊළඟ එකට ගියොත් edit menu එක තියෙනවා. ආයි තියෙනවා image මේ හැම එකක් යටතේම තියෙනවා ඒවට sub menus මේ හැම sub menu එකක්ම ඔයාලා Photoshop එක වැඩ කරගෙන යනකොට අවශ්‍ය වෙනවා මොනම project එකක් කරන්න ගත්තත් ඒ හැම project එකකටම මේවෙන් බොහෝ දේවල් සෑමටම අවශ්‍ය වෙනවා ඒක නිසා ඔයාලා මේ හැම දෙයක් ගැනම එකින් එක වෙන වෙනම ඉගෙන ගත යුතුයි. දැනගත යුතුයි. දැනගන්න ඕනේ. මේවා ගැන දන්නේ නැතුව Photoshop එකේ මේ keys මේ applications මේ tools පාවිච්චි කරන්න බෑ. ඒතර මේ විදිහට ගත්තාම මෙතන files, edit, image, type, select, filter, 3D view, window, help ඔය විදිහට තියෙනවා. එතකොට මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ ෆයිල් එකකට තියෙනවා new අපිට අලුත් ඉන්ටර්ෆේස් එක ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න ඕන නම් අපිට පුළුවන් මේ new එකට ගිහිල්ලා new ක්ලික් කරන්න. එතකොට අපිට පුළුවන් අලුතෙන්ම ෆයිල් එක ඕපන් කරගන්න. අපිට වැඩ කරන්න බෑග්ග්‍රවුන්ඩ් ෆයිල් එක. එතකොට මෙතන තියෙන ඕපන් කියලා. එතකොට ඕපන් එකේදී සිද්ධ වෙන්නේ අපි මෙතෙක් කරගෙන ගිය වැඩක් අතරමඟ නවත්තලා තියෙන එකක් හරි අපි මේක සේව් කරලා තියෙන ඉවර කරපු එකක් හරි මේකේ නැත්තම් අපි මොන හරි දෙයක් අපි ඕපන් කරලා අරගන්න දෙකට තමයි අපිට ඉමේජ් එකක් හරි වෙන Photoshop එකෙන් නොකරපු දෙයක් මේ මැෂින් එකේ තියෙන වෙන දෙයක් කරලා අරගන්න තමයි ඕපන් කරා යන්නේ. එතකොට show and bridge මේ විදිහට ඕපන් as තියෙනවා. මෙහෙම තියෙනවා import export මේ import එක හරහා කරන්නේ අපි අපිට අවශ්‍ය document අපේ මේ interface එකට අරගන්න එක. මේ හැම දෙයක්ම step by step ඉදිරි වීඩියෝස් වලදී ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. හැබැයි මේ දේවල් ඉගෙන ගන්න නම් මේ හැම වීඩියෝ එකක්ම ඔයාලා මිස් කරන්නේ නැතුව අතපසු කරන්නේ නැතුව බලන්න වෙනවා. මේක මම ටියුටෝරියල් එකක් විතර ඉදිරිපත් කරන ඔයාලට step by step ලේසිම විදිහකට. මොකද කියන්නේ මේක ඉන්ටර්නැෂනල් ස්ටෑන්ඩඩ් එකට ඒක උගන්වන ලේසිම විදිහකට ඔයාලට හැම දෙයක්ම එකින් එක හැම ටූල් එකක් ගැනම මේක කරන්න පුළුවන් ගොඩක් දේවල් ගැන එකින් එකට මම කියලා දෙනවා. ඒක නිසා මේ හැම වීඩියෝ එකක්ම ඔයාලා අතපසු කරන්නේ නැතුව බලන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක බලලා ඔයාලට බොහෝ දුරට හිතනවා මේ වීඩියෝ එක හොඳට ඔයාලට තේරෙන්න කියලා දෙනවා මම. ඉතින් මගේ පුළුවන් උපරිමයෙන් ඒක ඔයාලට පුළුවන් මට මේකට ලයික් එකක් දාන්න. එතකොට මගේ මේ channel එක subscribe කරන්න. එතකොට ඔයාලට comment එකක් දාන්න. කොහොමද වීඩියෝ ඔයාලට කොහොමද දුරට තේරුණාද? ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට message එකක් දාන්න පුළුවන්. හොඳද නරකද කියන ඔයාලගේ feedback එක. මේ දේවල් කරන්න. එතකොට ඔයාලට මොන හරි අවශ්‍ය දේවල් තියෙනවා නම් මම දන්න හැම දෙයක්ම මම ඔයාලට කියලා දෙන්නම්. එතකොට ආයෙ තියෙනවා මේ edit image මේ විදියට කියලා. එතකොට අපි මේ window කියන menu එක. ඒ window එක select කරලා මෙන්න මේ විදිහට අපිට පල්ලෙහාට මෙම open කරනවා. ඒතර මෙතන තියෙනවා 3D action adjustment ඔය විදිහට ගොඩාක් තියෙනවා. history layers navigator path ඔය විදිහට තියෙනවා. එතකොට අපිට මේකට අවශ්‍ය කියන්නේ දැන් අපිට අවශ්‍ය මොන හරි dialog box එකක් open කරගන්න අපිට මේවා පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි මේ layer කියන එක ක්ලික් කරොත්
ඔයාලා බලන්න පුළුවන් මේ ස්ක්‍රීන් එකේ දකුණු අත පැත්තේ තියෙන වින්ඩෝ එකට පොඩි වින්ඩෝ එකට මොකද වෙන්නේ කියලා. ඉතින් එතෙන්ට ඔන්න තව ටිකක් ඇඩ් වුණා. ඒතර අපිට මේ ලේස් කියන එක නැති කරන්න නම් අපි මෙතන ලේස් එක ආයි ක්ලික් කරොත් ඔන්න බලන්න වෙන දේ. ඒක නැතුව. මේ විදිහට ඒතර මේ හැම මේ සර්චර්ස් තියෙනවා. ඒතර එනවා මේ කලර් පැලට්ස් ඔය විදිහට එනවා. ඉතින් මේ දේවල් අපේ ටූල් මොන හරි අවශ්‍ය වෙලාවට අපිට මෙතනින් අරගන්න පුළුවන්. ඒ වගේම තමයි මම ඔයාලට මේ දෙක ගැනත් කියලා දෙනවා. ෆයිල් එකකින් ගිහිල්ලා එතකොට new document එකක් open කරගන්න. එතකොට අලුත් document එකක් අලුත් working space එකක් open කරගන්නකොට file ගිහිල්ලා new ගිහිල්ලා එහෙම new select කරනවා. එතකොට මෙතන එනවා name එක. මෙතන තමයි ඔයාලගේ project එකේ name එක දාන්න ඕනේ. මෙතන පුළුවන් ඔයාලට type කරන්න. මෙතන දාන්න පුළුවන් මේ විදිහට මම example එක උඩට පෙන්නන්නේ Photoshop interface. එතකොට මේ වගේ එතකොට මෙතන size එක ඔයාලට. ඔයාලගේ page එකේ size එක කොච්චරක් ඕනද? මෙතන තියෙනවා sizes මේ විදිහට. එතකොට ඔයාලා කැමති size එක ඔයාලට select කරන්න. එතකොට ඔයාලට customize කරන්නත් පුළුවන්. width එක height එක දීලා විදිහට customize කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි මෙතන තියෙනවා scale එක select කරන්න. මෙතන තියෙනවා pixels, inches, centimeters, picas ඔය විදිහට තියෙනවා. මේකේ ඔයාලට පුළුවන් බොහෝ වෙලාවට අපි වැඩ කරනකොට අපි pixels පාවිච්චි කරනවා. ඒක නිසා මේ වගේ Tamanට ඔයාලට වැඩ කරනකොට ඔයාලට මොන වගේ measurement ද මොනවද ඕනේ කියන එක centimeters පාවිච්චි කරන වෙලාවල් තියෙනවා. මේ වගේ select කරන්න පුළුවන්. මෙතන තියෙනවා color එක select කරන්න කොහොමද? RGB, CMYK ඔය විදිහට තියෙනවා. අපිට අපේ document එක කරන color එක මොකක්ද ඕනේ කියලා පාට වර්ග මොනවද ඕනේ කියන එක. එතන මෙතන තියෙනවා background content. ඒතකොට මෙතන පුළුවන් අපිට select කරන්න background color එක select කරන white background එකක් දෙන්න පුළුවන්. background transparency යන්න පුළුවන්. එතකොට මේ වගේ use කරන්න පුළුවන්. දැන් නිකන් example එකකට මෙහෙමම දීලා නිකන් okay එක දුන්නා. මෙහෙම okay එකක් දුන්නා. අපිට මෙතන මෙන්න මේ විදිහට working space එකක් open වෙනවා. මේ working space එක අපි මෙතන කරන ඔක්කොම වැඩ මේ working space එක ඇතුලේ තමයි කරන්න ඕනේ. කරන්න පුළුවන්. එතකොට ඊට පස්සේ අපි save කරනකොට මේ working space එක තමයි save වෙන්නේ. එතකොට මේ open වෙච්ච working space එක තමයි මෙන්න මෙතන මෙන්න මේ විදිහට පෙන්නන්නේ. අපිට ඕන නම් තවත් document එකක් ගිහලා open මේ විදිහට ගිහලා open කරන්න පුළුවන්. එතකොට මේ විදිහට තවත් එකක් යනවා. මේක document මේ විදිහට මේක එනවා. එතකොට මේක ඊළඟ තියෙන වැදගත්ම දේ තමයි මේ තියෙන tool bar එක. මේ tool bar එක ගැන ඔයාලා හොඳට ස්ටඩි කරන්න ඕනේ. හොඳට දැනගන්න ඕනේ. මේ tool bar එක ඒ තරමටම වැදගත් වෙනවා ඔයාලට. ඒතකොට මෙතන මුලින්ම තියෙනවා move tool එක. මෙන්න මේක. move tool එකෙන් තමයි ඔයාලා මේ කරන හැම මෙතන තියෙන හැම object එකක්ම මේ interface එකේ තියෙන object එකක්ම ඔයාලා move කරන්නේ. එහෙනම් මෙහෙට ගෙනියන්න කරන්නේ මේ move tool එක select කරලා ඕනේ. එතකොට අනිත් දේ තමයි මේ මෙතන තියෙන මේ bar එක. එතකොට මේක මේ bar එකට අපි කියනවා property bar එක කියලා. එතකොට මේ property bar එක change වෙනවනේ according to tool bar එකට. ඒ මොකක්ද ඒ කියන්නේ? දැන් මෙතන move tool එක select කරාම move tool එකෙන් කරන්න අවශ්‍ය දේවල් මෙතන මේ විදිහට අපිට එනවා මේ property bar එකේ. අපි වෙන tool එකක් move tool එකෙන් දැන් මෙතන tool bar එකෙන් select කරොත් එතකොට ඒකට අනුකූලව මෙතන property bar එක change වෙනවා. මේ හැම එකටම ඒ වගේ අපි මොකක් select කරත් ඒකට අදාළ properties ටික මෙතන property bar එකට එනවා. එතකොට මොනවද අපි කරන්න ඕනේ? එතකොට මෙතන මොන දෙයක් කරන්න ගියත් අපි මෙතන example එකකට ගත්තොත් මෙතන තියෙන rectangle marquee tools, එතකොට elliptical marquee tools ඔය වගේ තියෙනවා. එතකොට ඊළඟ එකට ගියොත් මෙතන තියෙනවා lasso tools, එතකොට ඊළඟට තියෙනවා selection tools ඔය විදිහට ගොඩාක් දේවල් තියෙනවා. stamp tools තියෙනවා, gradients තියෙනවා. එතකොට eraser tools, එතන මේ smudge කරන්න, dodge කරන්න, ඒ වගේ දේවල් pen tool තියෙනවා මෙතන. මෙතන අපි text මොන හරි type කරන්න අවශ්‍ය නම් text tool තියෙනවා, horizontal, vertical ඔය text tools තියෙනවා, hand tool තියෙනවා, zoom කරන්න zoom in zoom out මේ වගේ tools ගොඩාරියක් තියෙනවා. මේ හැම tool එකකම according to
මේ property bar එක අපි ඒ tool එක select කරාම property bar එක change වෙනවා. එතකොට ඒ tool එකට අදාළ වැඩ තමයි මේ වෙලාවට අපි කරන්නේ. ආපහු ඒ tool එකේ වැඩේ කරාම අපිට subject එක ඒ object එක අපිට move කරන්න ඕන නම් අපිට යන්න සිද්ධ වෙනවා move tool එක. move tool එක ඒ තරමටම ඊටාම වැදගත්. මේ හැම tool එකක් ගැනම individually වෙනම ඊළඟ ඉදිරි videos වලදී මම ඔයාලට අරගෙන එනවා. ඒක නිසා ඔයාලා මේ හැම වීඩියෝ එකක්ම අතපසු නොකර බලන්න. එතකොට ඔයාලට පුළුවන් හොඳට Photoshop expert කෙනෙක් වෙන්න, professional Photoshop worker කෙනෙක් වෙන්න. ඔයාලා company work මට්ටමට ඔයාලට එන්න පුළුවන් without diploma, without any degree. ඔයාලට අනිවාර්යයෙන්ම මේ හැම දෙයක් ගැනම හරිම සරලව ඔයාලට කියලා දෙන්න තමයි මම සිංහලෙන් මේක කරන්න තීරණය කළේ. ඉතින් ඒක නිසා මේ හැම වීඩියෝ එකක්ම ඔයාලා අතපසු නොකර බලන්න. මේ එතකොට ඔයාලට මේ හැම tool එකකින්ම මේ Photoshop එකේ මොනවද වෙන්නේ මොනවද කරන්න කියන එක හැමදේම ඔයාලට ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම නැවත ඔයාලට මතක් කරනවා මගේ මේ channel එක subscribe කරන්න, එතනින් ගියාම like එකක් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාලා share කරන්න, ඔයාලා එතකොට මේකට comments කරන්න, ඔයාලගේ අදහස් ඔයාලා කියන්න. මේ හැමදේම ඔයාලට කරන්න උපරිම පුළුවන්. ඒක නිසා අදට මේ වගේ short video එකකින් මම සමු ගන්නවා. අපි ඊළඟ video එකෙන් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.